දැනටමත් ඔයාලා දන්නවා ඇති අද මම මොකද්ද අන්බොක්ස් කරන්න යන්නේ කියලා. මේ තියෙන්නේ HP Smart Tank 500 all in one printer එක. ඉතින් ටෙකල් channel එකත් එක්ක දිගටම එකතු වෙලා හිටපු ඔයාලට මතක ඇති ඊට කලින් මම HP Smart Tank 515 wireless printer එකේ unboxing එකත් එක්ක review එක අරගෙන ආවා. මේ print එකට එන user manual එක අපි බලන එක මොන වගේද කියලා. ඉතින් ඒ වීඩියෝ එක බලන්නේ නැති අයට පුළුවන් පහළ description box එකේ තියෙන link එකට ගිහින් බලන්න. මේ printer එක ගැන සඳහන් කළොත් office එකක use කරන්න වගේම ගෙදරදීම අපිට එදිනෙදා අවශ්‍ය වෙන printouts ගන්න, photocopies ගන්න, ඒ වගේම document scan කරගන්නත් ගොඩක් හොඳ print එකක් කියලා කියන්න පුළුවන්. දැන් එහෙනම් අපි යමු මේ print එකේ unboxing එකට. මුලින්ම අපිට හම් වෙනවා ink bottle sticker. print heads දෙකක්. ඒ වගේම power cable එකක් සහ USB cable එකක්. මේ තියෙන user manual එක. දැන් අපි අපේ print එක එළියට ගමු. print එක on කරන්න කලින් මුලින්ම මේ තියෙන tapes ටික ඔක්කොම අයින් කරගන්න ඕනේ. ඊට පස්සේ මම ඔයාලට පෙන්නන්නම් කොහොමද මේ ink ටික fill කරගෙන print එක setup කරගන්නේ කියලා.
මේක cartridge-free ink print එකක්. මේකෙන් අපිට පුළුවන් අඩු cost එකක් වැය කරලා black and white pages 18000ක් හෝ color pages 8000ක් දක්වා වැඩි printouts ප්‍රමාණයක් ලබා ගන්න. මේ print එකට කලින් ආපු HP Smart Tank printers එක්ක compare කරලා බලද්දී මේ HP Smart Tank 500 print එකේ speed එක 38කින් වැඩි දියුණු කරලා තියෙනවා. ඒක නිසා අපිට අවශ්‍ය printouts, photocopies සහ scanning වගේ දේවල් මේ print එක use කරලා ඉතාමත් ඉක්මනින් කරගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම කියන්න ඕනේ මේ ink bottles වලින් refill කරද්දී තීන්ත කාන්ත නොවි ඒ කාර්යය කරගන්න පුළුවන් වගේම තමයි මේ bottles වල තියෙන ink reuse කරන්නත් පුළුවන් වෙන විදිහට මේ bottles හොඳට seal කරලා තියාගන්න පුළුවන්. මේ ink tanks වල ink levels monitor කරගන්න පුළුවන්. ඒ වගේම තමයි automatic ink sensor එකකුත් මේ print එකේ ඇතුළත් වෙනවා. විශේෂයෙන්ම කියන්න ඕනේ මේ print එක Wi-Fi support කරන්නේ නැහැ. ඒක නිසා wireless printouts ලබා ගැනීමේ හැකියාවක් නැහැ. ඉතින් ඒක නිසා mobile printing option එක මේ print එකේදී අපිට බලා ගන්න හම්බ වෙන්නේ නැහැ. තව දෙයක් කියන්න ඕනේ ඇත්තටම unboxing video එකක් දාපු ගමන් ගොඩක් අය අහන දෙයක් තමයි අදාළ product එකේ මිල කීයද කියලා. ඉතින් සමහර වෙලාවට මම එක ගත්ත මිල ආසන්න වශයෙන් සඳහන් කරනවා. නමුත් සමහර වෙලාවට මිල සඳහන් කරන්න ටිකක් අමාරුයි. හේතුව videos දාපු ගමන් බලන අය වගේම ටික කාලයකට පස්සේ සමහරට අවුරුද්දකට පස්සේ අවුරුදු දෙකකට පස්සේ මේ videos බලන අය ඉන්න පුළුවන්. එතකොට ඒ කාලෙ වෙනකොට මම දැන් මේ කියන prices සම්පූර්ණයෙන්ම වෙනස් වෙනවා. ඒ හින්දා තමයි ගොඩක් වෙලාවට price එක skip කරන්න වෙන්නේ. මේ වීඩියෝ එක upload කරන්නේ 2023 ජූලි මාසේ. ඉතින් අද වෙනකොට මම කලින් වීඩියෝ එක කරපු 515 print එක රුපියල් 68000 73000 අතර මුදලකට තමයි ඔයාලට මෙවි ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේ print එක රුපියල් 48000 53000 අතර මුදලකට මෙවි ගන්න පුළුවන්. ඉතින් අද වීඩියෝ එකෙන් මම ඔයගොල්ලන්ට අරගෙන ආවේ HP Smart Tank 500 print එක. තවත් මේ වගේ අලුත් වීඩියෝ එකකින් නැවත හමු වෙමු. මතක ඇතුව මගේ YouTube channel එක subscribe කරන්න, like කරන්න, share කරන්න.